අරකොන්න මේක ෂන් එක අරකොන්න බෝට්ටුව යන්නේ නැත්තේ මේක දානවා යවනවා බෝට්ටුව කී pasto soy esconde hoy mago stars aqui se maluco tem todo dia é salve cola não tem ninguém gosta de viver o perigo isso não vai mudar aiô tá como snipe කරන්න පුළුවන් දැන් නෑ අම්මෝ අන්න වදින ඈ වදින්න මට බේන්න ජෂෝ මේ කවුද අපේ මේ ආ ඔව් නවද ආ අපිට ගන්න පුළුවන් ෂන්න දැක්කද ගානේ වාරියට වැදියා දින්නේ අපි ගානේ වාරියට ආ ගානෝ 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 අරවන්නෝ නැවරන්නෝ හරි නැවරේනවා තමසලා ගානෝ ලෝඩ් කරන්න යනවා මම ලෝඩ් කරන්නම් කැනන් එල ඔව් කැනන් ලෝඩ් කරන්නෝ මම ගන්න ඩබල් ගේම් කරගෙන අතරම ලෝඩ් කරනවා ඔව් දෙපැත්තේම ගානුනේ එතකොට ගානවා ගාන ගාන අපිට හරි පැත්තේ තියෙන ගාන වැඩක් ගානවා ඒක තමයි මං අපි දන්නවා එහෙම කරන්න එපා ගා ගා හරි ලෝඩ් කරා ලෝඩ් කරා ගන්න නැව ගිනේ නුඟ ඇවිල්ලා වදිනුත් ඉවරයි හරි හරි ගාන ගා ගානෝ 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 හරි මම මම බලා ගන්න යට මා පොලි පොලි කො යට යට බන්දේට ගානෝ ෂාව යට බන්දේට ගානෝ ඔව් ඒක ගන්න දුන්නේ විදියට බෑ ආ දැන් අපිට අපේ මේ නවතන්න නෑ නෑ චීස් බලන්න චීස් ගානවා ෂව් බන්ද යට යට බන්දේටම ගාන උන් ගෙදර වතුර පිරෙන ෆයි කරනෝ ආ වැදෙනවා පට්ට විදියට හදන්න හදලා දෙන්න හදලා දෙන්න පොලි දෙන්න ගානවා ෂව් ගානවා ගානවා මේ දෙකක් නැන්නේ ඔච්චර ගන්නවද නිකම් මේ බෝලා මේව ගන්න මම ගන්නම් මේ මේ ගාමු හා අර බල ගහපහ එන ඒ ඔගේ අරූට ගෙවන්නේ ඉවර ඒවා ඔගේ එලවන එකට නෑ හැම බෑම බා ඔක් කුඩු කරන්න ඕන ඔන්න එන ඔන්න එන ඔන්න උන්ගේව ඩැමේජ් වැඩි වැදුනා නයිස් ආ ඔක වදින අපිට ඔන්න ඔක වදින ඔක වදින ආ වෙලා ආ නෑ වතුර වතුර එකතරේ රැල්ල වැඩි වුණා ඕක නම් වදි වගේ ලංගානේ වැදින නෑ නෑ වැදුනේ වැදුනේ ලංගානේ වැදුනා චීස් උඹ හැදලා නැති ඉන්නේ මේක නේ ඔව් හැදලා ඕක වදින ඕක වදින වැදුනේ වැදුනේ මම පල්ලෑ බලයි ඔය අකින් දින පොල් ටික දාන්න ඔයාලගේ මේ එක තුන මම බෝලමත් දේ නෑ නෑ මම මම එක දෙය බෝල් නෑ බෝල පහයි තියෙන තව අන්න එකද චීස් හදන චීස් හදන එක වැදින චීස් කරුණාද වදින වදින හදපන් ආ වතුර වැදිනවා ලල් තාම ඒක එක තැන වෙන මේ වෙන එක කෙවියු ඒක වදින මට ඕ අක්කා ගානවා අෂා මේ කවුද මේ හෙමරේ පුළුවන් නම් වතු ටිකයි ගන්න මම ආගෙන ගිරම් බදා දා මම ආගෙන ගිරම් ගන්න බැරි
ඒව ගන්න බෑ කියේ බෝලා හා අබ මේ රෙජියරු මේ වේල ගන්න ඕකන තව ගන්න මේ තව බෝල දෙක තුනක් තියලා මේක මේ හරි හරි නැවද බ්ලොක් කළා එක මේක අවු උන් කර බාපු මේ එක නැවදන්න ඕන තුන් දෙනාට ගන්න බෑ එසේ නැසේ නෑවන් නෙමෙයි තම සිතුවද මේ නිකන් නෑවක් කියලා නැත්තම් ඕම ලූට් දෙනවා ඕකකට ගන්න හරි ඉල්ල ඉලුත් නෑ බඩුත් නෑ ඔයින් ඉස්සර පයින බලන්න පයින චීස් බා චීස් බොට්ටි ද චීස් චීස් බා බොට්ටි ද හරි ඒ මගේ බොට්ට මේ බොට්ට මොකද ඒ උන්ගෙත් මේ වෙලා අම්මඩ වැතුනා ඔයි ටයිප් කරන්න මට ඒ උන්ගේ වතුර පිරිලා ෂාව් ඔව් ඔව් බොට්ට වතුර පිරිලා මම මෙතන ටයිප් කරන්න එලා මම ස්පෝන් වෙන්න හිතමයි නෝ නැවට පැනලා ගෙවුණා හරි ෂාව් අර හද නෙවුන්ට ගෙවුණා හරි නැව කිල්ල මම ගන්නවා බට්ට චීස් නවත්තන්න ළඟ නැව දැන් දුර යන්න එපා ලූට් ටේ පොටවන්න පුළුවන් අපිට නෑ මේ මේක දාලා තියෙන නැකරම් දාලා තියෙන එල ඔබ මම බොට්ටුව කැඩෙන්න දෙන්න එපා හරි බොට්ටුව ගියා අඩෝ වෙනවා අතර පිටේ ඒ ඩකල බල හදපන් චීස් හරි බෝ අපේ බොට්ටුව කැඩනත් තියෙන අපි තුන් දෙනා මැරෙන්න දෙන්න බෑ අපිට අද මම වැඩන ගියා මට මංගිල්ල ගැව හරි කියන්නේ එල කොබෝට් අරුන්ගේ ආ යන්න නැතන්ට අරුන්ගේ බෝට් එක ඉරුණ අතර තියෙන අර එන්නේ ඒකද පොඩි යට ගිල්ල තියෙන එතන අම්මා තව බෝට්ටුවක් එනවා ලූට් එක ගමු නෑ ඔබ පේන්නේ නෑ එතන ඒක තමයි ආන්නේ කොයිද ගිරුණේ කියලා එතන මේ මං ඉන්න තැන ගිරුණේ නෑ නව ගිරුණේ මෙන්න මම මේ ඉන්න තැන කෙලින් බලා වෙන්න තැන කියලින් මෙතන ආයෙන්නේ ලුට් එක තියනවා ප්‍රොෆෙෂන් එන්න ආ සවුත් වෙස්ට් වල නැංගුරු වරෙන් නැංගුරු කරකෝ චීස් නැංගුරු කරකෝ කරකෝ වරෙන් මම මේ කඩ කරා එලා ඒ තව නැමක් එන ඔයි ආ මෙතන කිට්ටු එනවා ඉන්න ඕම් ඉන්න හෙල්ලෙන්න එපා මොකද කරන්නේ නැංගුරු උස්සනවා උස්සා ලුට් එන්න ඔය තමයි යව ගොයි බෙටර අපිට බොට්ටු හරවන්න කියන මම පැත්තරේ ආදිලි හුලම් පාර හරි මගේ නෑ හරිද ඔව් හරි ඔය කෙලින්ගෙන් වෙයින් ආ දැක්ක අම්මට සිටි ලූට් බං අතෝ දැම්මා දාන්නවා දැම්මනේ තා චුට්ටක් යන්න ඕනේ හිමීට නෑ මම යන චීස් බලන්න රූට් ගනි මං එන්න රූට් ගනි ආහ් තව එන්න පුළුවන් තා චුට්ටක් නෑ මේක එන ඔටෝ මේක එන බය වෙන්න එපා ඔටෝ එනවා හරි මං එනම් පයින්න පැනපැන රූට් ගනි ගෝල් ඩේවක් දෙකක් තියෙනවා ඊට පස්සේ අර ටේකොල එකක් තියෙනවා ටේකොල එක 10000ක් දුවද නේ මොකෝ ඊට පස්සේ තව ගින්දර එකකුත් තියෙනවා. ඕ. ඊ මේව තමයි වැටලා තිබ්බේ ඔෂද මම කිව්වේ අර වෙලේ අර නෑ ඉල්ලපු නෑ මේ මේව නෙමෙයි බං. මේ මොනවා? මේ බැරල් තිබ්බේ බැරල්. ඒ බැරල් නේ මොනවද තියෙන්නේ? අරි නාත්තන ශාන නාත්තන. අන්න අර එකක් ගිහිල්ලා අර ඒ නිකන් ලූට් එක පටවවා. ගණිය ටිකක් වෙලා ගිහින් යටේ ඇයි? ගණින් ටක්. මට පේන්නේ නැහැ. කොහෙද තියෙන්නේ? මම ඒවත් අරන් එන්නද? අරගෙන ගණින්. අපි ඕන එකක් ගණින් මේ දෙන්න ටිකක් ගමු. කඩේ බැරල් ලාගේ තියෙනවා කියලා. ඒ ඔළුව තියෙන එච්චරයි නේ. ඉවර. එතන ටික ඉවරයි. මෙතන දීපා තව එකක්. නැතවනේ. ආ මෙන්න මට අර දම්පාට පොලයක් හම්බුණා.
ලීත් හම්බුණා පට අඩ මෙත ලී තියෙන ගොඩ ඔවතර හ අපට ඉස්සල්ල ඔටික තම මේ වුණේ ලැක් තේරනානේද ඔවෝ පට්ට ගොඩත් තියෙන ලීමේගේ ඔව් පටම බරු අම්ම කැනන් කැනනුත් තියෙනවා කැනන් අම්ම I'm a girl about a 10 I should fuck her in the best yeah.